සර්බියාවේ භාවිතා වන වචන සහ අංක සිංහල භාෂාවෙන්ම ඉගෙන ගමු. 87 osam deset sedam, 88 osamdeset osam, 89 89 90 devedeset, 91 devedeset jedan, 92 devedeset dva, 93 devedeset tri, 94 devedeset četiri, 95 devedeset pet, 96 devedeset šest, 97 devedeset sedam, 98 devedeset osam, 99 devedeset devet, 100 sto. මාමා අම්මා, තාතා තාත්තා, බ්‍රාත් අයියා, සෙස්ත්‍රා අක්කා, සින් පුතා, චෙර්කා දුව, කොම්ෂියා අසල්වැසියා, කොලේගා සගයා, කොමාරත්ස් මදුරුවා, ක්‍රාවා හරකා, මාගරත්ස් බූරුවා, මාග්ලා මීදුම, කීෂා වැස්ස. මාමා යේ කෝද් කුචේ අම්මා ගෙදර ඉන්නවා. තාතා ඉදේ නා පොසෝ තාත්තා වැඩට යනවා. ඉමම් බ්‍රාතා මට සහෝදරයෙක් ඉන්නවා. ඉමම් සෙස්ත්රු මට සහෝදරියක් ඉන්නවා. ඉමම් ද්වා සීනා මට පුතාලා දෙන්නෙක් ඉන්නවා. ඉමම් යෙද්නු චෙර්කු මට එක දුවෙක් ඉන්නවා. කොම්ෂියා යේ ලයුත් අසල්වැසියා තරහෙන් ඉන්නේ. ඉමම් ම්නෝගෝ කොලේගා මට යාළුවෝ ගොඩක් ඉන්නවා. කොමාර්සි ග්‍රිසු මදුරුවෝ විදිනවා. ක්‍රාවා යෙදේ ත්‍රාවු හරකා තනකොළ කනවා. දානාස් නේමා පදා කීෂා අද වහින්නේ නෑ.